apa teh kan manusia lave pribaya yuda koti deka deka ini bisa kebetulan mudahlah biadam kare surya balap pada tiak stapane kare tibe nama ya teh kan manusia lave de perjanjian itu noge na kelima jadi ke vidul balap pada dia cah jom kare tibe nama viduli kapadu ke di jadi ke vidul balap pada dia teh ketuaan netneh ya wisan tibe nama apa teh kan manusia lave perjanjian sandha yuda gani matat Nah kita tiap tienne kilowatt ekasiya hatak paman pramanayak jathika vidyul paddhatiyata ekathu karana e wage me akurasa pradeshe tawat karmanshala kihipayaka me wage me sola paddhati savikara thibenawa viduli visandhivimakadi ai pradeshayata pamanak ho mema viduliya laba ganimata wedi piriwelak yodanne nam godak hondai ma sithenawa balashakti amatyanse me pilibanda hari danumakin me kalamanakaranaya karana nothibima nisa Mema vidulia nikang apete emak siduana bayai apete hengenne punarjananiya balasakti idiriyedi awashya deyak bawa palakein puna puna kiyana athara namuth eya nisi kalamanakaranaya kirimakin mevani punarjananiya balasaktiyak apa rate nisi ara akarayakin prayojanayata ganna bawak penennata neha ebevin mevani punarjananiya balasaktiyak prayojanayata ganimata punarjananiya balashaktiya kalamanakaranaya kirimata baladaringe nisi avadanayak yomu wenu athai api sithanawa attatama rajyen pahugiya kale minisunta 104 ka loan ekak deela hama tanama surya bala sangramayak giya metendi minissu godak denek ekata idiripat vela factory wala gewal wala hama tanama patan gatta me Surya panel gahannya. Itendi rajen sahena sahayogya dunna apik mamat tidri patuna ekata. Iting me dawalt viduliya kapane hondama hondatama awwa tiyena welawata tama viduliya kapanne. Etakota ape koi taram viduliya nishpadana kat apita mandalata denna ba. Me dakunu palate dakunu pala kiyanne Matara district ke gattot megawatt 20 kata wedi pramanayak tiyenawa. Sama me awata tiyena man danuwatta factory keeper ekak megawatt ekak megawatt deka wage gahapu tiyenawa ewa ekakkat denna ba ithin attarama jathika aparadayak me karanne diesel nathi welawae me karana wedeng jathika aparadayak kiyala thamai kiyanna tiyenne Abi danna meke kohomada pawichchi karanne kiyala apita meka viduli manudle tamai danne me kohomada meke viduli balaya pawichchi enne kiyala nam mama hitanawa meka 30 kata wadiya Matara district e area eke thiyenawai kiyala meka meka janadhipathituma idiripath wela mekata vidimath salasmak kriyaatmak karothin me minissunge loan tika pawa gewa ganna puluwan dan ada wela thiyena loan aragena thiyena loan tika gewa ganna widiyan ne මොකද දවල්ට ලයිට් කැපුවට පස්සේ හැදෙන යුනිට් ගන්න අඩු වෙනවා ඒ ඒ හින්දා හරි ප්‍රශ්නයකට මිනිස්සු මූණ පාලා තින්නේ අත්ත වශයෙන්ම මම හිතන්නේ අපි මේ සූර්ය පද්ධතිය සවිකලම හිතන්නේ වසර දෙකක් තුනක් වෙන කාලයක් වෙනවා මුත ඒ කාලවකවානුවත් එක්කම මම හිතන්නේ අපි සාමාන්‍යයෙන් අපගේ මාසයකට Sri Lanka විදුලි වල මණ්ඩලයෙන් අපි විදුලි බිල සාමාන්‍යයෙන් ලක්ෂ 10 අතර මුදලක් අපි රජයට ගෙවීමක් සිදු කරනවා නමුත් මේ සූර්ය බල ශක්තිය සවි කිරීමත් සමගම මම හිතන්නේ අපි ඒකට වියදම් කරලා තියෙන කෝටි 2ක මුදලක් ඒ මුදලත් සමගම මම හිතන්නේ අපිට ඒ සූර්ය බල ශක්තිය පුනර්ජීවනය බල ශක්තිය ලබා දීමෙන් අපි විශාල ලෙස මම හිතන්නේ ඒ රජයට ඒක Laba di meng ape biduli bila adui maksi dira tira maitan ape da mahasa kata laksa pahaka
විදුලි බිල අඩුවීමක් සිදු වෙලා තියෙනවා. නමුත් ඒකෙන් රජයට, ඒ කියන්නේ විදුලි වල මණ්ඩලයට විශාල මචන්නේ මාසයකට කිලෝවට් 1000ක විදුලි බලයක් නිෂ්පාදනය කරලා අපි විදුලි වල මණ්ඩල ලබා දෙනවා. නමුත් මේ දැන් මම හිතන්නේ මේ රජය විසින් දැන් මේ රටේ තියෙන වාතාවරණයත් සමගම මම හිතන්නේ විදුලි කැපීමත් සිදුවීමත් එක්කම මම හිතන්නේ අපිට ඒකෙන් අපි වැඩම් කරපු මුදල පවා අපිට බැංකු වලට පොලී ගෙවා ගන්න බැරි තත්ත්වයක් උදා වෙලා තියෙනවා. අපිට විදුලි බල විදුලි බිලට අපිට ලැබෙන මුදලත් පවා අපිට අඩුවීමක් සිද්ධ වෙනවා. එතකොට අපිට ඒ කාලවකවාන තුල අපගේ ඩීසල් ජෙනරේටර් අපිට යෙදවීමට සිද්ධ වෙනවා. එතකොට අපි අපේ ඩීසල් ජෙනරේටර් එකක් අපි ඒ පැයකට අපිට ලීටර් 55ක ලීටර් ප්‍රමාණයක් දැරීමට සිද්ධ වෙනවා. ඉතින් ඒ සමගම් බැලුවොත් අපිට මම හිතන්නේ අපිට සම්පූර්ණ සූර්ය බල ශක්තියෙන් ලැබෙන මුදලත් අපිට අහිමි වෙන්නේ වෙනවා. ඒක රජයට ලැබීමක් සිදු වෙන්නේත් නැහැ විදුලිය කැපීම නිසා. එතකොට අපිට ඊට වැඩි විශාල ප්‍රමාණයක් ඩීසල් වලට වියදම් කරන්න වෙලා තියෙනවා. නමුත් අපගේ කර්මාන්ශාලා බැලුවම අපගේ කර්මාන්ශාලා තා විශාල ප්‍රමාණයක් දකුණු පළාතේ තිබෙනවා. ඒ සියලුම දෙනාම ওই පුනර්දිනේ බල ශක්තිය මම හිතන්නේ සවි කරලා තියෙනවා. ওই සූර්ය බල ශක්තිය හැම කර්මාන්ශාලාවක සවි කරලා තියෙනවා. එතකොට නිවාසවල අපි දන්න ආකාරයට සවි කරලා තියෙනවා. ඉතින් විදුලිය කැපීම නිසා ඒ සියලුම දේවල් නතර වීම නිසා ඒ පුනර්දිනේ බල ශක්තිය මොන ආකාරයෙන්වත් රජයට විදුලි බල මණ්ඩලයට උත්පාදනය වෙන්නේ නැහැ. දැන් මම හිතන්නේ අපේ කර්මාන්ශාලාවේ ඒ සූර්ය බල ශක්තියෙන් දිනකට මම හිතන්නේ කිලෝවට් 1000ක ප්‍රමාණයක් අපි නිෂ්පාදනය කරනවා. මම හිතන්නේ රජයේ විසින් අද වෙනකොට විදුලි බලය විසන්ධි කිරීම නිසා ඒ සාමාන්‍යයෙන් දවල් කාලේ, ඒ කියන්නේ සූර්ය බල ශක්තිය ලබා ගන්න පුළුවන් අවස්ථාවේදී විදුලි විසන්ධි කිරීම නිසා ඒ පුනර්ජනනීය බල ශක්තිය, සූර්ය බල ශක්තිය අපිට ප්‍රයෝජනට ගැනීමට නොහැකි තත්ත්වයකට පත් වී තිබෙනවා. ඉතින් මම හිතන්නේ මේකෙන් අත්‍යවශ්‍යම අපිට ප්‍රයෝජනෙකුත් නැහැ. විදුලි බල මණ්ඩලයට ප්‍රයෝජනෙකුත් නැහැ. ජනතාවට ප්‍රයෝජනෙකුත් නැහැ. ඉතින් ඇත්තම කියන්නේ මේකට මොකක් හරි නිසි වැඩපිළිවෙලක් හදලා මේකේ යම්කිසි ඵලදායි තත්ත්වයකට පත් කරගන්න පුළුවන් මේ වැඩපිළිවෙලක් හදා ගන්න පුළුවන් නම් ඇත්තම කියන්නේ අපි තා සතුටු වෙන එකට. මේක ඇත්තටම හුඟ දෙනෙක් නොදකින ඉතාමත් ජාතික අපරාධයක් බවට පත් වෙලා තියෙනවා. අපේ රටේ තියෙන මේ ඇත්තටම මේ ඩීසල් බලය නැතිකම නිසා දැන් මං හිතන්නේ මොනවා හෝ හේතුවක් නිසා මේ විදුලි උත්පාදනය කරන්න ඩීසල් හොයාගන්න බැරිකම නිසා මම හිතන්නේ විශාල දීර්ඝ විදුලි කප්පාදු මේනකොට අපේ රටේ ක්‍රියාත්මක වෙනවා. මෙතන වෙන කාටවත්ම නොදකින මහා රාජ ජාතික අපරාධයක් තියෙනවා. මොකද මේ විදුලි බලය විසන්ධි කරන අවස්ථාවේදී අප විසින් උත්පාදනය කරන ලබන සුනිත්‍ය බල උත්පාදන ක්‍රමයක් වන සූර්ය බලයෙන් අපි විශාල විදුලි බලයක් උත්පාදනය කරනවා. මේ උත්පාදනය සම්පූර්ණයෙන්ම අපත යනවා අර විදුලි බලය විසන්ධි කරන වෙලාවේදී. ඒත් ඒක ජල ජාතික විදුලි බල පද්ධතියට එකතු වෙන්නේ නැහැ මේක. ඉතින් මේ සූර්ය බල සංග්‍රාමයේ යටතේ අපි තමයි අපි මේ අපි සහ තව බොහෝ පිරිසක් කෝටි ගණනක් වියදම් කරලා සූර්ය බල පැනල හයි කළා. අපි විදුලි ඒකට ආයෝජනය කළා විදුලි ඉතාමත්ම පිරිසිදු විදුලි බලයක්. මොකද කිසිම අර කාබන් ඩයොක්සයිඩ් වායුගෝලයට විමෝචනය කරන්නේ නැති ඩීසල් පුච්චන්නේ නැති ඉතාම පිරිසිදු විදුලි බලයක් තමයි මේ සූර්ය බලයෙන් උපාදනය කරන්නේ. මේක අපි ණය වෙලා බැංකුවලට කෝටි ගාණක් ණය වෙලා අන්තිමට අපි මේ පැනල් හයි කළා. එක පැත්තකින් අපි බැංකු ණය ගෙවන්න ඕන. බැංකු ණය අපිට ඒගොල්ලෝ බැංකුවෙන් කියනවා වෙලාවට ගෙවන්න කියලා. අපි වෙලාවට බැංකු ණය නොගෙවුවොත් බැංකුව අපිව අසාධු ලේඛනට එකතු කරනවා. අනිත් පැත්තට බැලුවොත් මේ නිෂ්පාදනය කරන විදුලි බලයේ සම්පූර්ණයෙන්ම අපත යනවා. මගේ හැඟීම හැටියට මෙගාවොට් මේ මාතර දිස්ත්‍රික්කයේ විතරක් මෙගා මම දන්න තරමට මෙගාවොට් 20ක් විතර අපත යනවා.